రాజా, ఉండే డాక్యుమెంట్ ఒక్క హరిని మాసది ఎక్కడైనా ఉన్న ఉగస్ గత్తా హరియడం మాసదికి ఇంకెవునెత్తాం గేమట సిన్నేనా రాజా యాలుకం మిత్రకం మొగ్గు తదాలనే వెలావడ సాలిటీ గేవునెత్తాం గే ఒక్కమ సిన్నేనా రాజా ఉన్న వెతనే మామ దినోయాట హరియటమ లక్ష దహయక్ దినో ఇల్లపు వాడతడా వెడియన్ లక్ష దహయక్ దీలా తీయన్నే హరి వెలావట మేటిక ఒక్కమ పీవన్నో నియమనెత్తాం అయత్ మం కీనో గిదరమట సిన్నేనో హరిని రాజా హరి సీవర్ధన ఏనమ్మ మాస దయక్ అతులట అనివార్యం గే బేరగన్న మే ఏనం ఒయ ఒప్పు ఏమ పరిసం కల్ల తీయగన్న మే ఎతకొడ సల్లి టిక కొహమద సీవర్ధన మం గన్నే రాజా ఉయా ద మాత్త కెన్నోని అబ గెదెట యంద మే డాక్యుమెంట్ యా హరియడ బలలా మం గెదరిది వాడ లక్ష 10 దెన్న ఎతకొడ లేసినే మే ఏనం ఎండో గెదై యంద మం గేత్ బలువా మే గేవన ప్రశ్నయక్ నే మడ మే ఒప్పు పొడ్డ హరియడ బల గన్నోని ఏ టిక బలలా మే మం సల్లి టిక దెన్న ఎండో మాత్త కెన్న అబ గోల్ పెత్తడ హరి సిరువర్ధన మే ఏనా యముకో మన సల్లి హదిసి పుతాన లవన్ సతి తమ రట యన్న తీయనే ఏకింద అబిడ బడు ముక్ టిక్కుత్ గన్న తీయనో ఎవడ టికట ఒక్కొన సల్లి అదమ హంబుడన్న హొందై యంకో ఏనా సిరువర్ధన తాతే పార్ కోయి గీలద తాత మంగింద సల్లి హోయండ కొచ్చర మహన్సియక్ కనాద కౌవప్ప తాత అర ఉపులాపే తాతకి రస్సవాద్ ముకద్దో బొరువక్ కల్ల నెదిగరాని మమ్మీ రటయన వెడే అత్తరలు దాన తాత నికన్ దుక్కిందిన మగమీ రటయన వెడే ఇంద అయ్యో మందన్నే తవ సత్య అయి తీన్న రటయన్న ఏ సత్య ఎత్తులద కొహమద లక్ష దెకహమారక్కోయాగన్ని మన తాతర గిన తాతర మహన్సిండె బాగేల మేకి తీయన వెడక్కరగన తాత బలాగన జీవత్తెన వెన మొనవ గేల కరన్నది అపి వగే దుప్పత్ మినిస్సు హెమదావం మెహమది ఇండ వెన్నె అపిట అయ్యో మందన్నే కొహెంద దేవినే లక్ష దగ్గర మరక్కోయాగన్ని అయ్యో మంకు వచ్చే రాసావింది ఇది రటయండ ఏ కమన్నే మట వెండ తిన దే మేక వెండది ఏకనే మెహమునే కమన్నే తాత కొహెద దన్నాగి దాన్ హరియటం మమత్త వెళ్ళ పయక్కునానే తాత తామనేని తాతటేమి అండ దియాగుత్నే కొహెద గీ తాత పొడ్డాక్ పారవెత్తర గిల్ల బెలువనం హరి వగే ఆ తాత్తే కొహెద గీ మమ్మే బలం ఇందల ఇందల బరిమదనమే హంతి బెత్తర అన్నం గిల బలివే ఎదోడనా తాతావే కొహెద తాత్తే గీ నే మాయ పుతే పుతా రట్యాన వడేటత్తా సతియక్ ఇతరనే తీయన్నే ఏకింద పుతే మమార సిరువర్ధన అంకల్ట ఎండ గీయరా గే ఉగస్ తిబ్బా ఎతని లక్ష 10 దున్నా పుతాడు వేదరమడ తోనిన ఏ గీల్లా ముళ్ళయిమ్మ పడి హంబెన్నే నేనే పుతే మే ఏకింద మన లక్ష 10 మిల్ల గత్తా మాస దయక్ అతులత అనివారెం గే బేర గన్నవా కిలా కివ్వా పుతాడు పుల్వన్నే మాస దయక్ అతుల అనివారెం గే బేరల దెన్న మే మన లక్ష 10 మిల్ల గత్తా పుతా ఎతో లక్ష 2 హమార టికెట్ ఎక్కడ దీలా ఇతురు టిక పుతా ఏ వీదమ డరయ్యన్న ఎతోడ హరిన పుతే తేరునాద అనే తాత్తే మమైతే మట రట యన్న బెరివే కేలా మన తాత్తర గ్యాన్న ఇటియే తాత మెత్తర మహన్సి ఎండిపా మగ వెడేట అపి మెహిందర మొక్కడి కెరుము కేలా ఏ తాత మంగనే కొచ్చర లొకు దేద్ద కెల్లా దేన్ని అనే తాత్తే తాత్తే మట మేక దరాగండ బే తాత్తే మమ్మ కవదావతి దేనే మట రట యన్న పులంగే కేలా తాత్త తాత్త నిజాత మామే హెమదయక్ మన తాత్తర గుడక్ ఆదరే తాత్తే పుతా కిసి దేకట బాయన్న బా మే తాత్త ఇన్నగ మం ఎదాం పూతాటి కివ్వనే అపిట అరదే కరుపు మినిస్సు ఎనువెమ్మ అపి అనివార్య రట యన్నోని ఏ మినిసుండ పెన్నన్నోని అపిట తమకమ పులువం కేలా నత్తం ఏ మినిస్సు హెమదామ అపియ పాగలా దాన పుతే హెమదామ అపియ మే దుప్పత్తు గానట పాగలా దాన ఏకై పుతే అద మెహెమ వేలా తీయన్నే ఏకింద అపి ఏ మినిసుండ అపిట తమక పులువం కేలా పెన్నన్నోని పుతాడ తేరునాద మే బ్యాకేగే లక్ష 10 మే తీయన పుతే ఎన్నగో అపి దేన టౌమట గిహిల్లా పుతాడ రట యన్నోని కరణ బడు టికై అనమ్మనం బ్యాక్ టికై గము ఎతోడ లేసిన పుతే నెత్తం ఓ ఒక్కొమ కటౌడడన గం తియం హిట పామ ముకుత్ వెన్నే మే ఏకింద పుతాడ అవశ్య కరణ బడు ఒక్కొమ గండ మే ఎతోడ లేసిన పుతే మే కల్ తియం బడు టికై అరగన ఒక్కొమ లాస్ట్ కర హిట పామ పుతాడ లేసి ఏకింద ఎన్నొక యన్న మే గిహిల్ల మే బడు టికై గము ఎన్నొక పుతే మన్ దన్నా మగే తాత్తే మమ అనివారెమ్మ తాత్తడ రజెక్ వగే సలగన తాత్తే అపి అము తాత్తే గిహిల్ల ఓని కరణ బడు టికై గము మమ ఎత్తరమ తాతర గుడక్ కాదనే తాత్తే తాత మంగని మిత్రలకు పడిత్యాగ ఎక్కరన్న మట గీతాగండ బే తాత్తే అవి అంతాత్తే
මං කවදාවත් තාත්තට වැරද්දක් කරන්නේ. හැමදාම තාත්තා ආදරෙන් බලා ගන්නවා තාත්තේ. හැමදාම. එහෙනම් තාත්තේ මං ගිහින් එන්න. මං එනකන් මගේ තාත්තා පරිස්සමෙන් ඉන්න. තේරුණාද? මාස දෙකකින් මං කොහොම හරි ගෙදර බැර ගන්නම් තාත්තේ. තාත්තා ගැන බය වෙන්න එපා. තාත්තා මං එනකන් පරිස්සමෙන් ඉන්න. මං අනිවාර්යයෙන්ම ලොකු මහත්තයෙක් වෙලා එන්නම් තාත්තේ. තාත්තගේ හිතේ තියෙන හැම හිණියම මං හැබෑ කරනවා. එහෙනම් මගේ තාත්තා මං එනකන් පරිස්සමෙන් ඉන්න ඕනේ. මයි පුතේ. පරිස්සමෙන් යන්න පුතේ. පරිස්සමෙන් ගිහලා වැඩ ටික හොඳට කරගන්න. පුතා එනකන් තාත්තා බලාගෙන ඉන්නවා පුතේ. යන්න. පුතා ගිහිල්ලා දිනන්න පුතේ. පුතා දිනලා ආයමත් එන්න ඕනි. අර මිනිසුන්ට අපිට පුළුවන් දේවල් පෙන්වන්න ඕනි පුතේ. මයි පුතා පරිස්සම වැඩ ටික කරගෙන ඉන්න. මතකදෝ මට හැමදාම කෝල් එකක් දෙන්න පුතේ. හැමදාම කෝල් එකක් දෙන්න. මයි පුතාට දලදා හමුදුරංගෙම පිටයි. පරිස්සමේ මයි පුතේ හැම වෙලේම කල්පනාවේ. තේරුණාද? හරි. මයි පුතාට තුරුණුවන්ගෙම සරණයි පුතේ. තුරුණුවන්ගෙම සරණයි. මයි පුතා එනන් දැන් පරිස්සමෙන් යන්න. තාත්තේ මයි ඉක්මනට ගිහිල්ලා ලොකු මහත් එක්කලා එන්නම් තාත්තේ. මං එනකම් මගේ රත්තරන් තාත්තා පරිස්සමෙන් ඉන්න. තාත්තා මං වෙනුවෙන් කොච්චර කැපකිරීම් කරාද? මට ඒව කවදාවත් අමතක වෙන්නේ නැහැ තාත්තේ. මයි ඉක්මනට මෙනවා. මං ඉක්මනට එනවා. ඉක්මනට ඇවිල්ලා තාත්තගේ හිතේ තියෙන හැම ඊනියම් ඉෂ්ට කරනවා මගේ තාත්තේ. හැමිනේ මිස්ත කරනවා. එහෙනම් මගේ බුදු තාත්තේ දැන් මම යන්න. මට තාත්තව දාලා යන්න බෑ තාත්තේ. මං තාත්ත නැතුව කොහමද තාත්තේ ඉන්නේ? මට තාත්තේ. අනේ තාත්තේ. මම පුතා නන්නේ බා පුතේ. මම පුතා එනකන් ඉන්න. දැන් මම රත්තරන් පුතා පරිස්සමෙන් යන්න. දැන් ෆ්ලයිට් එකකටත් වෙලාව හරිනේ පුතේ. යන්න පුතේ. පුතා දිනන්න. පුතා දිනන්න. පුතා දිනනකන් මේ තාත්තා බලාගෙන ඉන්නවා පුතේ. මයි පුතා දැන් පරිස්සමෙන් යන්න. මයි යනවා තාත්තේ නේ. තාත්තා පරිස්සමෙන් ඉන්න. මයි ඉක්මනට එන්නම් තාත්තේ. මයි පුතේ එහෙට ගිය ගමම තාත්තාට අනිවාර්යයෙන්ම කෝල් එකක් ගන්න පුතේ. ගිය ගමම මට කෝල් එකක් ගන්න පුතේ. ආ හරි තාත්තේ. මං ගිය ගමම තාත්තට කෝල් එකක් ගන්න. තාත්තේ නම් පරිස්සමෙන් ඉන්න. මම යන්නම් තාත්තේ. යන්න පුතේ. මයි පුතාට කවදාවත් වරදින්නේ නැහැ. යන්න. පුතා ගිහිල්ලා දිනන්න ඕනි පුතේ. පුතා එනකන් තාත්තා බලන් ඉන්නවා පුතේ. තාත්තා බලන් ඉන්නවා. මයි පුතාට තුරුණුවන්ගෙම සරණයි. මං ආවා.
ඔව් තාත්තේ දැන් ටිකක් වෙලා ඇවිල්ලා ඉන්න දැනකුත් හම්බුණා තාත්තේ ඒ දැනන හොඳයි පොඩ්ඩක් ඉන්නෝ මං තාත්තට මේ වීඩියෝ කෝල් එකෙන්ම පෙන්නන්න ඉන්න දැන අනික මෙහෙට හොඳටම හිම වැටෙනවා තාත්තේ පුදුම සීතලක් තියෙන්නේ මට මේ ඉතින් ජීවිත කාලෙටම ඉතින් පළවෙනි පාරනේ මෙහෙම හිම ඇස් දෙකරම දකින්නේ මං පොඩ්ඩක් එළියට ආව හිම පොඩ්ඩක් ඇඟට වැටෙන්න පට්ට සනීපයි තාත්තේ මං තාත්තට වීඩියෝ එකක් පෙන්නන්න වීඩියෝ කෝල් එකෙන් ඔහොම ඉන්නකෝ තාත්තේ මං පෙන්නනක ඔන්න තාත්තේ මේක තමයි මං ඉන්නේ ගෙදර මං විතරයි තාත්තේ මේ ගෙදර ඉන්නේ තනියම ඉතින් වැඩ ටික ඔක්කොම කරගන්න ඕනේ කැමරේ එක ඔයා ගන්න රෙද්ද හොදන්න නම් මනම් ඒ ටික කරගන්න ඕනේ ඒ ටික නම් කමක් නෑ තාත්තේ මේ හිම තමයි තාත්තේ දරා ගන්න බැරි පුදුම සීතලක් තියෙන්නේ මට මේ පළවෙනි දවසේ ඉඳන් තමයි වැඩි දැනෙන්නේ නැත්තේ ඔය දවස් දෙක තුන යද්දී පා වෙනවනේ තාත්තේ එතකොට නම් මේ හිමත් එක්ක නම් මොනවා කරන්නද කියලා තේරෙන්නේ නෑ කොහොම හරි තව ටික දවසකින් මේ හිම ටික මගහැරිලා ඇයි මේ හෙට උදේම තමයි තාත්තේ වැඩට යන්න තියෙන්නේ මේ තාත්තේ මං කොහොම හරි මාස දෙකක් ඇතුළත ගෙවල් මේ ගෙදර බේරගන්න තාත්තා ගැන බය වෙන්න එපා මේ තාත්තා කෑම කෑවද තාත්තේ ආ එහෙමද හරි තාත්තේ මාත් තව පොඩ්ඩකින් කන්න ඕනි මේ ඔව් තාත්තේ තව ටිකින් නිදා ගන්න ඕනි ඔහෙට රෑවලා තාත්තේ තියෙන කොට ආහාහා හරි තාත්තේ එහෙනම් මං තියන්න මේ තාත්තර මම හෙට කෝල් එකක් ගන්නම්කො වැඩට ගිහිල්ලා ඇවිල්ලා වැඩවල විස්තර කියලා මං තාත්තර කෝල් එකක් ගන්නම්කො තාත්තේ තාත්තා මේ දවස් ටිකට විතරක් වැඩට යන්න ඊට පස්සේ ආයෙ වැඩට යන්න ඕනේ නැහැ තාත්තේ මාස දෙකෙන් පස්සේ මං ගෙවල් වල මේ සල්ලි බේරද්දී තාත්තටත් වැඩිපුර ගාණක් දාන්න තාත්තෝ ඒ ගෙදර ඉඳලා ගෙදර වැඩක් පලක් කරගෙන ඉන්න ආයෙ තාත්තා බොරුවට මං හින්දා මහන්සි වෙන්න ඕනේ නැහැ තාත්තා මෙච්චර දෙයක් මට කරලත් ඉතින් තවත් තාත්තා මහන්සි වෙන්න ඕනේ නැහැ තාත්තේ එහෙනම් තාත්තේ මං තියන්න බුදු සරණයි තාත්තේ පරිස්සමෙන් ඉන්න මොනවා හරි විදිහ බෝ තාත්තා කෝල් එකක් ගන්න මට හරිද තාත්තේ තාත්තට සල්ලි හදිස්සියක් වුණත් එහෙම මට කියන්න මං කායෙන් හරි ඉල්ලලා හරි සල්ලි ටිකක් දාන්න මේ මාස දෙක යනක මේ හරි තාත්තේ එහෙනම් තියන්න හරි තාත්තේ බුදු සරණයි හරි තාත්තත් පරිස්සමෙන් ඔව් තාත්තේ අතන මේ කාර් එකක් තියෙන්නේ ඒක නම් මේ ස්ටාර්ට් වෙන්නේ නැද්ද කොහෙද තාත්තේ ඒ කාර් එක මේ ඔව් තාත්තේ හරි තාත්තේ එහෙනම් තියන්න හරි තාත්තේ හරි බුදු සරණයි බලනෝක සාලිය වෙලා තිනේදී මේ මාසේ ආදායම ගිය මාස වලට වඩා ගොඩක් අඩුයි. මෙහෙම ගියොත් නම් වැඩි කල් යන ගලින් අපේ කම්පැනි එන වහන්න වෙනවා සාලිය. බලනවා තපුසෙලා හරියට මේකේ පිරිවැය අනම්මනම් මුකුත් මට කියන්නේ නැහැ. යන වියදම් ටික එන වියදම් ටික හරියට ලයිස්තු ගත කරන්න. මට මේක තනියම කරන්න බෑ සාලිය. ඒකයි තමුසෙව ගත්තේ මේ වැඩ ටිකට. අනික මට පුතෙක් කෙලෙකෙක් ඉන්නවා. ඌ මං හම්බ කරන් ටික කකා බිබි ඉන්නවා. දැන් අවුරුදු 25ක් විතර වෙනවා. ඌට මේ බිස්නස් එකට ජොයින් වෙන්න කවට ඒකට ජොයින් වෙන්නෙත් නැහැ. නිකන් ඔහෙ ඉන්නවා. මට මේක හැමදාම කරන්න බෑනේ සාලිය. තමුසවත් මේක පොඩ්ඩක් බලලා කරනවාකෝ. ඒකනේ මම තමුසව ගත්තේ. මෙහෙම කිව්වොත් නම් වැඩි කල්ලන්න කලින් මේකේ වැඩ කරන සේවකයොන්ට සල්ලි දෙන්න වෙන්නෙත් නැහැ. තමුසලා පිස්සු නටනකොට. මට මේක හැමදාම කරන්න බෑ සාලිය. බලනකෝ මේ මාසේ මාරුයි තියෙනුනේ අපේ ආදායම අඩු වෙලා තියෙන්නේ. නෑ නෑ ලොකු සර්. අපි හරියට වැඩේ කරා. දැන් මේ ළඟකදී ඉඳලා මේ වෙළඳපළට අලුතෙන් ප්‍රොඩක්ට් එකක් හඳුන්වලා දීලා තියෙනවලු ලොකු සර්. ඒක අපේ ප්‍රොඩක්ට් එකට වඩා ගුණදායක බව විරුත් වැඩිලු ප්‍රමිතියමුත් වැඩිලු. අනික සර් ඒක මිලෙනුත් අපේකට වඩා ගොඩක් අඩුලු සර්. ඒකද තමයි මිනිස්සු ගොඩක් ඒ ප්‍රොඩක්ට් එක පස්සෙම යන්නේ. දැන් අපේ ප්‍රොඩක්ට් එකේ තියෙන ඉල්ලුම අඩු වෙලා තියෙන ලොකු සර්. අපේ වැරැද්දක් නෙවෙයි. අපි ඒක නිසා අපේ ප්‍රොඩක්ට් එක තව පොඩ්ඩක් වැඩි දියුණු කරන්න ඕනි සර්. මම සර්ට එදා ඉඳලා කිව්වේ එහෙම කරොත් තමයි අපේ බිස්නස් ඉස්සර තිබ්බට වඩා මේ තවතාව වැඩියෙන් අපිට ඉස්සරහට යන්න පුළුවන් සර් මං කියන දේ අහන්න නෑනේ සර් ඉතින් අයිසේ එහෙම කරන්න කොහෙන්ද දැන් අපිට සල්ලි තියෙන්නේ අනික අපිට ස්ටොක් දෙකකට විතරයි දැන් සල්ලි තියෙන්නේ මේ ස්ටොක් දෙක තාම විකිරිලා නෑ මේවා තාම මාසයක් යනකම් තියාගන්නත් බෑ ඒවා ඔක්කොම එතකොට නරක් වෙනවා කොහොමද අයිසේ වැඩේ කරන්න කියනකො මට මේකෙන් ගොඩක් පාඩුයි අනික මේක වැඩ කරන මිනිස්සුන්ගේ සල්ලි කිව්ව නැත්නම් ඒ මිනිස්සු වෙන රස්සාවලට යනවා එතකොට එතන තවත් පාඩුවක් වෙන්නේ මෙහෙම කිව්වොත් නම් බිස්නස් එක තනිකරම ඩවුන් යනවා පොඩ තේරුම් ගන්න සාලිය මේ තියෙන ටිකෙන් අපි මොවත් කරන්න පුළුවන් කියලා බලනවා ඒකයි මම තමුසේ මෙතන මැනේජ්මන්ට් එකකට ගත්තේ තමුසේ මෙතන පිස්සු කෙල්ලිනා ලොකු සර් අහන්නකෝ මං කියන කතාවට තරහ ගන්න එපා ලොකු සර් අපිට කරන්න තියෙන්නේ මෙච්චරයි මේ යෝජනාවට ලොකු සර් එකඟ වෙන්න ඕනි එතකොට තමයි ලොකු සර් ලාභ පාඩු දැන් බලන්න විදියක් නැහැ අපිට තියෙන්නේ ලොකු සර් අපේ බිස්නස් එක කොහොම හරි බේර ගන්න විදියක් මම කියන්නේ ලොකු සර් අපේ තියෙන ස්ටොක් ටිකේ දැන් තියෙන ස්ටොක් ටික අපි වෙනදා මිලට වඩා ගොඩක් අඩුවේ වෙනදවල නිකුත් කරමු. ඒතර ටක් ගාලා අපේ බිස්නස් එකත් වෙනා ලොකු සර්. අපිට ආදායම පොඩ්ඩක් අඩු වෙනවා. ඒත් අපේ බිස්නස් එක ලොස් වෙන්නේ නැහැ. අපි ඊළඟ පාර ඒ ලොස් වුණේ වා ටිකක් තල්ලලා ඊළඟ ලොස් මේ ඊළඟ ස්ටොක් එකෙන් අපි හොඳ ගාණක් හොයමු ලොකු සර්. ඒක තමයි අපිට කරන්න ඉතුරුලා තියෙන එකම දේ. හරි සාලිය.
එහෙනම් ඒකවත් බලලා හරියට මැනේජ් කරගන්නකො. මං එතකොට තේරුම් ගන්නා තමුසේ මැනේජ්මන්ට් එකට හරියටම සුදුසි කියලා. ඒකවත් බලලා කරනවා. මට මෙහෙම පාඩු විඳින්න බෑ සල්ලි හැමදාම. මේ මාසෙ විතරයි මේ පාඩුව විඳින්න පුළුවන්. ඊළඟ මාසේ කලින් මාස වලටත් වඩා ලොකු ආදායමක් මට හම්බ කරලා පෙන්නන්න ඕනේ. තේරුණා සල්ලි? පුතා ගිහිල්ලා අදට අවුරුදු 5යි. මගේ පුතා එනකන් තමයි මං හැමදාම බලාගෙන ඉන්නේ. මගේ පුතා ලොකු මහත්තයෙක් වෙලා එනකන් මේ තාත්තා මැරෙනකම්ම බලන් ඉන්නවා පුතේ. මැරෙනකම්ම බලන් ඉන්නවා. මගේ පුතා ලොකු මහත්තයෙක් වෙලා එනකන් මේ තාත්තා බලන් ඉන්නවා මගේ පුතේ. ඈ කාගේද බොලේ මේ වාහනේ? මීට කලින් මේ වගේ වාහනයක් අපේ ගවල් පැත්තේ මේ තුන් ගමේ කාගවල් ළඟ තිබිලා නැහනේ. ඈ කවුද මේ අපගේ දෙට එන්නේ? දෙයි දෙයි හාමුදුරුවනේ, මගේ පුතා, මගේ පුතේ ඇවිල්ලා. අනේ අයි පුතේ මට කිව්වේ නැත් එනවා කියලා. සඳුන් පුතේ, සඳුන් පුතේ. අනේ තාත්තේ මේ මොකද අනන්නේ? මං තාත්තාව පුදුම කරන්නත් එක්ක තාත්තේ ආවේ කියන්නෙම නැතුව. අනේ අනන්න එපා තාත්තේ. අනේ තාත්තේ, ඔන්න තාත්තේ, තාත්තා කිව්ව හැමදාම මම ඉස්ත කරා තාත්තේ. ඔන්න තාත්තේ දැන් මං ලොකු මහත්තෙක්. අපිට ඕනි තරම් සල්ලි තියෙනවා තාත්තේ. තාත්තර ඕනිම දෙයක් ගන්න පුළුවන්. මේ වාහනේ තාත්තගේ. යන්න තාත්තේ, මේ වාහනේ ඉඳගන්න. මේ වාහනේ තාත්තර මං පුරුදු කරන්න. මේ වාහනේ ගත්තේ මං තාත්තරමයි. දැන් අඩන් නැතුව ඉන්නකෝ තාත්තේ. මං ආවනේ. ඔන්න තාත්තා කිව්වා වගේම මං දැන් ලොකු මහත්තෙක් තාත්තේ. ලොකු මහත්තෙක්. මම දැනන් හිටියා මගේ රත්තරන් පුතා අනිවාර්යෙන් ලොකු මහත්තෙක් වෙනවා කියලා. මං ඒක දැනන් හිටියා පුතේ. මට මේ සතුට දරා ගන්න බෑ පුතේ. මේ සතුට කඳුළු වැටෙන්නේ. මේ සතුට කඳුළු. මං දන්නවා, මං දන්නවා මගේ පුතා කොහොම හරි මේ හැම දෙයක්ම හරියටම කරගන්නවා කියලා. මට මේ දුක දරා ගන්න බෑ පුතේ. මේක දරා ගන්න බෑ මේ සතුට පුතේ. මට මේක දරා ගන්න බෑ පුතේ. අනේ හරි හරි මගේ රත්තරන් තාත්තේ, දැන් අනන්න එපා. එන්නකෝ තාත්තා, මම මේ ජීප් එකේ රවුමක් එක්ක යන්න. නගින්නකෝ තාත්තේ. එන්නකෝ එන්නකෝ එන්නකෝ. මම නගින්නකෝ, මම තාත්තාව එක්ක යන්න රවුමක්. අපි මේකේ කොහේ හරි හොඳට රවුමක් ගිහිල්ලා කොහේ හරි හොඳ හෝටලයකින් කාලා එහෙම එමු හරි තාත්තේ. එන්නකෝ තාත්තේ, නගින්නකෝ එන්නකෝ. ඈමයි පුතේ, මේ වාහනේ පුදුම ලස්සනන්නේ තියෙන්නේ. මේක ලොකු ගාණක් වෙන්න ඇති නේද පුතේ? මම මේ වාහනේ මීට කලින් මේ පැත්තේ කාගේවල් ළඟ තියෙනවද දැකලා නැහැ පුතේ. අනේ පුතේ මේක ලොකු බලන්නකෝ. මේක ඇතුලේ යද්දී රාජමාලිගාවක යනවා වගේ ඇති නේද පුතේ? බලන්නකෝ මයි පුතේ, මේ වාහනේ ලස්සන. ඔව් තාත්තේ, මේකේ වාහන ලංකාඩොම තියෙන්නේ හතරයි තාත්තේ. ඒ එකක් අපේ. තාත්තේ, තාත්තර මම මේ වාහනේ පුරුදු කරන්න. මේ වාහනේ මම තාත්තරමයි ගත්තේ තාත්තේ. එන්නකෝ අපි මේ වාහනේ වටයක් ගිහිල්ලා මොනවාරි හොඳ හෝටලයකින් කාලා එහෙම අපිට කතා කරන්න ගොඩක් දේවල් තියෙනවද තාත්තේ? එන්නකෝ දැන් අපි යන්. එන්නකෝ මගේ තාත්තේ. ක්‍රිස්ටෝපර්, එදා මං කිව්ව වැඩේ බැලුවද? අර කම්පැනි වැඩේ. මෙහෙම ගියොත් නම් ක්‍රිස්ටෝපර් තව වැඩි කාලයක් යන කලින් කම්පැනිය වහන්නනවා. ඊට කලින් මට මේක කරලා දෙන්න ක්‍රිස්ටෝපර්, ලොකු උදව්වක්. මෙහෙමයි රවීන්ද්‍ර මහත්තයා, මට මේ වැඩේට අත ගහන්න බෑ. මොකද මේ දවස්වල මගේ බිස්නස් උන් ලොස්ට් වෙලා තියෙන්නේ. මං අඳුරන නියම බුලට් එකක් ඉන්නවා. පොර මේ ළඟදී තමයි ඇමරිකාවෙන් ඉඳලා ආවේ. පොර ඉතින් ඇමරිකාවේ බිස්නස් ඉතින් ආයේ පෙරලියක් කරලා තමයි ඇවිල්ලා තියෙන්නේ. පොර ආයේ වැඩි කාලයක් ඉන්න තු ආයෙත් ඇමරිකාවට යයි. පොර අද තමයි ලංකාවට එනවා කියලා කිව්වේ. බලමු, මං කෝල් එකක් දීලා බලන්න. එහෙම වුණොත් ඔයාට යව මීට් කරලා දෙන්න. ඔයා එයා දෙන්නත් එක්ක ඩිස්කෂන් එකකට ඇවිල්ලා මොකද්ද කරන්න පුළුවන් කියලා මේ පොඩ්ඩක් බලන්න. මට මේකට අත ගහන්න බෑ ඇත්තට මේකයි. මේ එයා අනිවාර්යෙන්ම මට මොකක් හරි කරලා දෙයි. අනිකේ මිනිස්සුන්ට ඕනි තරම් සල්ලි තියෙනවා. අනික මේ තරුණ කොල්ලෙක් මේ වැඩි කාලයක් නැහැ බිස්නස් ෆීල්ඩ් එකට ඇවිල්ලා. ඒත් ඉතින් ආයේ නියමට වැඩ ටිප් ටොප් එකට වැඩ කොල්ලා. මේ මං එයාව මේ කන්ටැක්ට් කරලා දෙන්න. මේ බලමුකෝ මොකද්ද කරන්න පුළුවන් කියලා. අනේ ක්‍රිස්ටෝපර් ලොකු උදව්වක්. මට පුළුවන් නම් අද මේ මහත්තයා මුණ ගැසලා දෙන්නකෝ. මං මේ මහත්තයත් කතා කරගන්න වැඩි. අනේ ක්‍රිස්ටෝපර් ලොකු උදව්වක්. හරි, ඔහොම පොඩ්ඩක් ඉන්නකෝ. මං එයාට කෝල් එකක් දාලා බලන්න. හැබැයි පොර හෙනම විසි. බලමු එයිද කියලා. මං කෝල් එකක් දාලා බලන්නම්කෝ.
ఆ హలో మళ్ళీ మా మతకద దాన్నే ఆ ఓ ఏతమా ఏతమా ఆ మళ్ళీ వాగారు కంపెనీ బలాగత్తే ఆ ఓ హరి హరి మళ్ళీ మే ఏకనివే మంగ దురణ లుకు మహత్యక్క వెత్తేనా ఏ మహత్యాగ కంపెనీ పొడి ప్రశ్నయాక్ మాస తునకట ఏ మహత్య పొడి నయాక్ ఇల్లనవా హెబై ఏ మాస తున అద్దులత ఏ మహత్యాడ కంపెనీ బేరగన్న బెరువునోత్ ఓయాడ తమా మళ్ళీ కంపెనీ అయితి వెన్నే ఏ విత్రక్ నివే ఏ మాస తునే హోయన ఆదాయమ ఓయాడ తమా అయితి వెన్నే మే ఓయాడ పులువంద మళ్ళీ మే అపిత్త కవిలి ఏగన కథా కరగన్ మళ్ళీ దాన్ కోయాన గమంద ఆ శ్రాంగిలా హోటల్ ఎక్కడైనా గమంద ఇతన మే ఇతన ఏ హోటల్ ఎక్కడైనా పారమ చుట్టా మీటర్ దెసియా తున్సియా మెహాట ఎన్ని తినో అడుతే దాబు బారక మళ్ళీ ఆహా మంగోడు లొకేషన్ ఎక్కడ దానకో మళ్ళీ హరి అపి అపి ఎత నిన్న ఓ లొకేషన్ ఎక్కడ ఎన్నో హరి మళ్ళీ అపి ఎత నిన్న ఓ ఏ మహత్యాత్తిక మళ్ళీ పొడ్డ డిస్కషన్ ఎక్కడ వెళ్ళా ముఖ దగ్గర అని పులం కిలా పడినది ఏ మహత్య లొక్కు అమారో గడి లిన్నే బిజినెస్ మీద వస్తే గేమ లొస్ మళ్ళీ మగ బిజినెస్ గా లొస్త్ ఓ ఓ హరి మళ్ళీ మెతన్ ఎన్నగో హరి మళ్ళీ హరి థ్యాంక్స్ మళ్ళీ హరి మళ్ళీ హరి మళ్ళీ హరి హరి మూనోనేదత్ వెలా ఉందయ్యే దాన్ ఈ మహత్య ఎన్నంకో మెతండి ఏ మహత్యాత్తికమ్మ కథా కరగన్నో ముఖద్ది వెన్నోని కిలా మే మంగ అందునోళ్ళ తిన్నా దాన్ ఏమి తిండి మహత్య ఓయ్ ఎన్నే కీనోకటమ తాతే తాతే ఒర బలన్న మేమే మీ అంకల్ క్యూ ఎక్కనాడు తీయన్నే షిష్ అడుగుతు డిపెండరే తాతే లంకాటం ఓవ తీయన్నే హతరాయిది కోయదు ఏకేం ఇక మేగే మీ అన సుపీరియమ సల్లికారే తమై తాతే అమ్మే వాహనే షిష్ మీ ఆట అపే వాగే కంపెనీ దిగదునమ్మ గన్న పులువని తాతే అపే అప్పో హలో సదున్ మాత్య గుడ్ ఆఫ్టర్నూన్ మంగారు క్యూ మాత్య మేదమా పొట్ట కేకన పొట్ట డిస్కషన్ ఎక్కడ వెళ్ళా ముఖద్ద కరాని పులం కిలా బలనాది మే హుంద మహత్తేక్ మే హుందర కరాంగి ఓ బిజినెస్ యాద్దాన్ లొస్టులా తీన్ని పొట్ట కేకన పొట్ట కథా కరాని సందు మహత్త ఆ క్రిస్టో బాయి మమ్మే మహత్త బాయి మే మహత్త కి బుతావే హుందర దన్న మం ఏదినత్తే కథా కరన్న క్రిస్టో బాయి పొట్ట కరేడ వేళ ఇన్నకో ఆ హరి సందు మహత్త మం ఎహట వేళ ఇన్న సందు మహత్త కథా కరగన్నకో వెడేగన ముఖద ముఖద మీ బాయి వేళ ఈ మహత్త బొడి గొల్లే తమై హెబై వెడే సుపిరి కథా కరగన్నకో వెడేగన అనివార్యం కరలదే అనివార్యం లొస్సున బిజినెస్ ఇసింగ్ ఆ హినిపెత్తం ఎరంగిపు పొరత్తమయ్య అవిల్లిన్నే పుట్టకి మహత్తత్తి కథా కరగండుకో భయం ఎండిపా భయం ఎండిపా ఆ లోకు మహత్త మొకదే బిజినెస్ ఎగల వస్తున్నారే అయి మొకద్ద మాకే మెన్నోని అనే పుతే మట మే ఉదవ కళ్ళ దిన్న పుతే పరణ తరామ రామతెక్కల్లా మే ఉదవ కళ్ళ దిన్న పుతే మట మే మా చదురద మై కంపెనీ తవతవత్ పల్లాడనా పుతే ఎత్తుకొని మీకు వెడగరిన సేవకుంటే పడిపోవా గివండి బరి వేణు ఎత్తుకొని మట మీ కంపెనీ వాళ్ళ దాన్ని తమాయి వెండి పుతే ఎత్తుకొని మటాయి పుతాటాయి పారడ బయన్న వెన్నే అనే పుతే ఏకింద కోమారి కల్లా మట మీ ఉదవ కల్ల దిన్న మాస తునకడ కంపెనీ వా గండ మాస తునక్ ఎత్తుడది అప్పుడే మీ నాయకి వండి బరువున పుతా కంపెనీ తీయగండి అనే పుతే మా మాస తున ఇల్లండి అనే ఈ మాస తున ఎత్తుడది మా కంపెనీ బేల దిన్న పుతే ఎదా మాయి మగే తాతవ బాల్లో దెన్నెక్కగే తముసలే గెదరిం బెనల ఎలవగత్తే మటై మగే తాతడే కివనేద పార హింగా కండి కిలా తముసలే హెమే కివట అపి తముసలే వగే నెవే అపి దుప్పత్ దినిసు తమై ఏత్ అపి అదే ఇన్న తెన బలనవా అద అపి ఇన్న తెన బలనవా తముసలే హితన్ హితియే దుప్పత్ దినిసు హెమదామ తముసలాగే దెపతుల్ లంగ వెడ కర కర ఇన్నోని కిలా ఎహెమ నే దుప్పత్ దినిసు ఉంట దేవును వెన్న పులువా దుప్పత్తల ఇపదునాట కవదావత్ అపి దుప్పత్తల మెరెన్నే ఏక హొందర మంతక తియా గన్నా మన తమసలా దిన్నడు ఉదవ్ కరణ హెబై ఏత్ ఎక్కమ ఎక దయక్ కరన్నోని ఎదా ఎత్తర మునే ముఖద్ది కెల కియన్నోని ఎదార మాలికోంతరే ముఖద్ది ఎత్తర మునే కెల కియన్నోని కౌద మాలె హొరకం కరే కొహమద తాత్తగే జటావట మాలయావి కిలా ఎత్త విస్తరే కియన్నోని ఉపుల్ మన తమసికెం గాన్నే ఎత్త విస్తరే కియనో ఎత్త విస్తరే మట హరియడ కివ్వత్ ఇతరే మన తమసలే తాత్తర ఉదవ్ కరన్నే నెత్తైదిన్ తమసలే కంపెనీ లొస్సలా హోమోమ గీపోవామ తమసలాడిదిన్ కంపెనీత్ నా యానవాహనత్ నా గెవలుత్ నే పారట బహిండ తమై వెన్నే ఇదా అపిడ హింగా కన్న కివ్వేక తముసలాట తమై అది వెన్నే ఏకింద ఇదా మాల కేసుక దెమ్మ మట ఎత్త కీనో దెమ్మ ఎత్త కీనో హరి హరి సందున్ మంగ కియన్న హరి సందున్ మంగ ఎత్తమి కియన్న మమ తమై సందున్ ఓయత్ ఎక్క దిబ్బ తరహట మగే మాలే ఎదా ఓయాగే తాత్త అప పిలికన్నే వల్లు దులుగగా ఇద్ది తాతర హుందరమ నింద గిల్ల దిబ్బ మాయి లసందై గిల్ల మగే మాలే గలవల మంకివల సందట ఓయాగే తాత్తగే జటావాసే హంగండి గెల ఇట పాసే బొరువట అపే తాత్త గెదరాబో మంకివ్వా మగే మాల నది వేళ తాత్తే సక రాజాంగల్ గెల ఇక తమై ఊనే మన తమై తాత్తే రాజాంగల్గే జటావట మాల దమ్మే రాజాంగల్ కవదావా తప గెదర వెడగరాడే కిసిమ దయా కొరగంకల్లా నే తాత్తే మరి రాజాంకల్
වැඩ කරන එකෙන් අස් කරන්න ඕනින්ද තමයි එහෙම දෙයක් කරේ තාත්තේ. එහෙම දෙයක් කරේ ඒකයි. අනේ සඳුන් මට සමා වෙන සඳුන් කොහොම හරි අපේ කම්පැනිේ බේරලා දෙන්න සඳුන්. ලොකු මහත්තයා එදා තිබ්බ ගරුත්වේ එහෙමම තමයි ලොකු මහත්තයා තාමත් අපිට සල්ලි තිබ්බ කියලා අපි කවදාවත් කාවත් පහත් කරලා කතා කරන්නේ නැහැ. පුතේ ඔය ලොකු මහත්තයාගේ කම්පැනිේ ගොඩ ගන්න උදව් කරන්න. අපි ලොකු මහත්තයාින්ද ඉස්සර කාලෙන්දලා ජීවත් වුණානේ. අනිකාර ගෙදර ජීවත් වුණෙත් අපි ලොකු මහත්තයාින්ද. ඒකින්ද ලොකු මහත්තයාගේ ඔය වැඩේ කළා දෙන්න පුතේ. පරණ තරහ මරා මතක කළා දාලා ලොකු මහත්තයාගේ වැඩේ කළා දෙන්න. එයාලා කරපු දේවල් එයාලට තියේ පුතේ. අපි හොඳ දේවල් නෙකරේ. ඒකින්ද අපිට දැන් ඕනරත්තදා සල්ලි තියනවනේ පුතේ. ලොකු මහත්තයාගේ දේ කළා දෙන්න පුතේ. අනේ රාජා මට සමා වෙන්න රාජා. මම ඔයාව හොඳ මිනිහෙක් කියලා දැනන් හිටියා. ඒත් රාජා එදා මම මේ පුතාගේ උදේට රැවටුණා රාජා. අනේ රාජා මට සමා වෙන්න රාජා. අනේ සතුන් පුතේ මට සමා වෙන්න පුතේ. මං කිසි දෙයක් හොයන්න බලන්නේ නැතුව ඔයාට ඔයාගේ තාත්තරේ බැනලා එලව ගත්තා. අනේ සමා වෙන්න පුතේ. හරි ලොකු මහත්තයා මං උදව් කරන්න. ඒත් මම ලංකාවේ ඉන්නේ හරියටම තව සතියයි. මායි තාත්තයි දෙන්නම ඇමරිකාවට යනවා. මොකද දැන් මට ඇමරිකාවේ පදිංචිය තියෙනවා. තාත්තා මෙහෙ බොරුවට දුක් විඳින්න ඕනේ නැහනේ. මායි තාත්තයි අනිත් දේ ඇමරිකාවට යනවා. ලොකු මහත්තයා කිසි දෙයකට බය වෙන්න එපා. මං එහෙ ඉඳලා හැමදේම හැන්ඩල් කරන්න. මගේ තව බිස්නස් පාර්ට්නර්ලා ඉන්නවා. එයාලව දාලා කම්පැනි මං බේරලා දෙන්න. මට මාස තුනකට කම්පැනි ගන්න ඕනේ නැහැ. ලොකු මහත්තයාත් කම්පැනියේ මාස තුනේ වැඩ කරන්න. මගේ අර දාන බිස්නස් වලත් එක්ක වැඩ කරගෙන යන්න. කොහොම හරි මං බිස්නස් එක ගොඩ දාලා දෙන්න. මොකක් හරි මුදල් අඩුපාඩුවක් තිබ්බොත් මට කියන්න. මං කොහොම හරි ලොකු මහත්තයාගේ බිස්නස් එක ගොඩ දාලා දෙන්න. මේ හැමදේම කරන්නේ මගේ තාත්තා කිව්ව හින්දා. නැත්තම් මං ওই දෙන්නේ කාටවත් උදව් කරන්නේ නැහැ. මගේ තාත්තාගේ වචනයක දාන්න බැරි හින්දා තමයි මං උදව් කරන්නේ. තේරුණාද? මේ එන ලොකු මහත්තයා මයි තාත්තා යන්න. මම කොහොමත් අනිද්දා උදේම පිටත් වෙනවා තාත්තාවත් එක්කගෙන. මං අර විදියට වැඩේ කළා දෙන්න. ලොකු මහත්තයා ළඟ මගේ නම්බරේ තියෙනවනේ. මේ ඒකට කෝල් එකක් දෙන්න. එන ලොකු මහත්තයා මං ගිහින් එන්න. ආය දවසක හම්බෙමු. එක දෙයක් මතක තියාන්න ලොකු මහත්තයා. දුප්පත් මිනිස්සු කියලා ඒ මිනිස්සුට සල්ලි නැහැ කියලා පහත් විදියට කතා කරන්න එපා. තේරුණාද? කෙනෙක්ට ඕන දෙයක් වෙන්න පුළුවන්. ඒක නිසා යම් කිසි දෙයක් හොයලා බලලා කෙනෙක්ට දෝෂාරෝපණය කරන්න. එතකොට ඒක නෑ සතුටින් ඔයා සතුටින්. තේරුණා ලොකු මහත්තයා? එහෙනම් ලොකු මහත්තයා අපි ගිහිල්ලා එන්න. මොකක් හරි උදව්වක් ඕනොත් මට කෝල් එකක් දෙන්න. මම උදව් කරන්න. අනේ අපිට සමා වෙන්න සඳුන්. අපිට දැන් තමයි තේරෙන්නේ ඇත්ත මොකද්ද කියලා. අපි ඔයාලට එදා වැරදි විදියට කතා කරේ. අනේ සමා වෙන්න සඳුන්. අයම කිසි දෙයක් එන්නේ නෑ. අපි හැමදාම ඔයාලට ණය ගැති. ඔයාලා කියන ඕනි උදව්වක් අපි කරනවා. අපිට කොහොම හරි මේ කම්පැනි එක බේරලා දෙන්න සඳුන්. අපිට අර ක්‍රිස්ටෝපර් අයියත් කිව්වා ඔයා ගැන කොච්චර ඔයා වැඩකාරයෙක්ද කියලා. ඔයා හොඳට ඇමරිකාවේ බිස්නස් එක හැන්ඩල් කරගෙන යනවා කියලා අපිට කිව්වා. ඒකයි අපි මේ උදව් ඉල්ල ගන්න ආවේ. අපි දන්නේ ඒ ඔයා ගැන කිව්වේ කියලා. අපි දැන් තමයි දැනගත්තා ඔයා මෙතෙන්ට ආවට පස්සේ ඔයා තමයි ඒ ලොකු බිස්නස්මන් කියලා. අනේ සඳුන් මට ඇත්තටම සමා වෙන්න සඳුන්. ඇත්තටම සමා වෙන්න. ඔයා කෝස් එක කරන කාලේ ඉඳලා මම ඔයාට හතුරුකම්මයි කරේ. අනේ සමා වෙන්න සඳුන්. මට සමා වෙන්න. මට දැන් තමයි හැම දෙයක්ම තේරෙන්නේ. දැන් තමයි මට හැම දෙයක්ම තේරෙන්නේ. තාත්තට සල්ලි තිබ්බ නිසා මට මගේ ඔළුවට ගොඩක් මාන්නේ ගහලා තිබ්බේ. ඒකින්ද මට කිසි දෙයක් කරගන්න බැරුණා. මම මහන්සියලා එදා කෝස් එක කරා නම් මටත් ඇමරිකාවට ගිහිල්ලා හොඳට ඉගෙනගෙන මගේ තාත්තාවත් හොඳට බලා ගන්න තිබ්බා. ඒත් මට ඒ දේ කරන්න බැරි වුණා සඳුන්. මම බොරුවට යාළුවෝ පස්සේ ගිහිල්ලා එක එක ජරාව බීලා බොරුවට මගේ ජීවිතය විනාශ කරගත්තා. ඒකයි අද මෙහෙම දෙයක් වුණේ. තාත්තා මෙච්චර අවදි ගානක් හොඳට කරන් ගියපු බිස්නස් එක මගේ අතට දුන්න විතරයි බිස්නස් එක සම්පූර්ණයෙන්ම ආයෙ කඩාගෙන වැටුණා. මට දැන් තමයි තේරෙන්නේ මම කිසි වැඩ කරන්නේ නැති පුතෙක් කියලා සඳුන්. ඒ අතින් ඔයා ඔයාගේ තාත්තාව සතුටු කරලා තියෙනවා. ඔයාට දැන් ඕනි තරම් ඥානමාන තියෙනවා. ඕනි තරම් සල්ලි තියෙනවා. ආයි ඊට වඩා තව මොනවද සඳුන්? අපි ගැන බලද්දි මට මං ගැනම කලකිරෙනවා සඳුන්. මට සමා වෙන්න සඳුන්. මට දැන් තමයි ඇත්ත තේරෙන්නේ. මාත් කවදා හරි ඔයා වගේ හොඳ බිස්නස්මන් කෙනෙක් වෙලා මගේ තාත්තාවත් හොඳට බලා ගන්නවා සඳුන්. අනේ සඳුන් මට සමා වෙන්න. හා හරි පුල්. ඒව ගැන දැන් වැඩි හිතන්න එපා. ඔහොම තමයි. අපි දවසක හම්බෙමු. මේ මොකක් හරි උදව්වක් ඕන නම් මට අනිවාර්යෙන් කියන්න. මගේ අර ඇමරිකාවේ කම්පැනිේ මොකක් හරි වැඩක් තිබ්බොත් මම ඔයාව එහෙට හරි ගන්නම්. මේ එන ලොකු මහත්තයා උපුල් අපි දෙන ගිහිල්ලා එන්න මයි තාත්තයි. මේ අදනේ මං රටේ ඉඳලා ආවේ. මේ තාත්තා ගොඩ කාලෙකින් හොටල් එකකටත් එක්කන් ගියේ නැහැ. මේ තාත්තා එක්කන් ගිහිල්ලා එන්න. මේ ඒක නෙවෙයි ඔයාලා දෙන්නත් එන්න. අපි හොටල් එකකට ගිහිල්ලා මොනවාරි කාලෙම කාලෙ බීලා එහෙම කතා කරමු. එන්න එන්න අපිත් එක්කම යන්න. අනේ ඕනේ නැහැ පුතේ. ඔය තාත්තා ගිහිල්ල හොඳට විනෝද වෙලා ඉන්න. අපින්ද ඒ විනෝදේ නැති කරගන්න ඕනේ නැහැනේ. ඔය දෙන්න යන්න. අපි මෙහෙම යන්න. මේ අපි තිබ්බ වාහන ඔක්කොමත් විකුණව පුතේ මේ බිස්නස් එකේ වැඩ වලට ඕනින් ඉඳ. අපි මෙතනින් කබ්බයක් කතා කරගෙන යන්න. පුතා ඇව්ව එකම ලොකු දෙයක්. එන පුතේ. පුතේ තාත්තා යන්නකෝ.
නෑනෑ ලොකු මහත්තයා ලොකු මහත්තයත් එන්න අපිත් එක්ක යන්න කෑම මොන හරි කාලා අපි පොඩ්ඩක් කතා කරලා ඉඳලා ලොකු මහත්තයවයි පුතාවයි ගෙදරට ගිහින් දාන්න මේ එන්න ලොකු මහත්තයා පරණ තරහමාර ඔක්කොම මතක කරලා දාන්න අපි මේ අද ඉඳලා හෙට මැරෙන මිනිස්සුන ලොකු මහත්තයා නගින්නකෝ අපි කිලා මොන හරි කාලා මේ එමු නගින ලොකු මහත්තයා හරි රාජා ඇත්තටම ඔයාලා කොච්චර උතුම් මිනිස්සුද කියලා මට දැන් තමයි රාජා තේරෙන්නේ ඔයාලට අර දුප්පත් හිටිය කාලේ මම ඔයාලට සලකපු විදිය ගැන මට ඇත්තටම දුකයි රාජා මට සමාවෙන්න රාජා මට සමාවෙන්න හරි ලොකු මහත්තයා නගින්නකෝ උපුල් නගින්නේ